right අපි අද කතා කරන්න යන්නේ Power Query එකේ කොහොමද තියෙන data වලින් extract කරගෙන unique value එකකට ගෙන් summarize කරන්න කියන data right අපි ඒක ක්‍රම දෙකකට අධි කරමු. ඔයාලට name range එකක් තියෙන data වලින් කරන්න පුළුවන් table එකකින් උත් අපිට ඒක කරන්න පුළුවන්. මම මේ දෙකේ වෙනස ඔයගලන්ට අන්තිමට කියලා දෙන්න. අපි මුලින්ම බලමු කොහොමද name range එකක් එක්ක තියෙන එකකට Power Query එකක් දෙන්නේ කියලා. අපි මුලින්ම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා වගේ ඉස්සෙල්ලා අපි table name කරන් ඉන්නවා වැදගත් අපේ වැඩවල. ඒ කියන්නේ මම මේක select කරලා මම මෙතන දෙනවා sales quarter 1 කියලා. right අපි මේක දෙන එකේ වැදගත්කම තමයි අපි කොහේ හිටියත් මේ workbook එකේ මොන cell එකක හිටියත් අපිට මෙතන drop down කරලා මේ table එකක් select කරපු ගමන් ටක් ගාලා අපිට එතනට move වෙනවා අපේ මේ headings එක. right right අපි දැන් බලමු කොහොමද මේ data එකට Power Query එක run කරන්න කියලා. අපි මුලින් මේකට data කියන tab එකට ගිහිල්ලා මෙතන මේ from table range කියන එක select කරනවා. එතකොට system එක මෙතනින් automaticallyම query එකක් run කරලා අපිට දෙනවා first week data ටික extract කරලා. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදියට එනවා. දැන් මගේ මේකේ තියෙන 2019 හින්දා සමහරක් අයගේ මෙතන මේ එන්න පුළුවන් source කියලා විතරයි. එතකොට මේ දැන් මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද ඒක ආවොත් එහෙම මේක neat කරගෙන organize කරගන්න කියලා chart එක. දැන් ඔයගලන්ට පේනවා ඇති මේකේ first row එකේ තියෙන්නේ මගේ headings ටික. right? ඒකින්ද මම මේක headings විදියට දෙන්න ඕන හින්දා ඔයාලට පේනවා මේ home tab එකේ මෙතන උඩම තියෙනවා use first row as a header. ඒක select කරාම මෙතන automaticallyම එනවා headers ටික අපිට අවශ්‍ය. right? දැන් මගේ version එක නම් මේ කෙලින්ම ආවා. ඒ කියන්නේ සමහරකට ආවේ නැති වුණොත් ඔයාලට මෙතන use කරලා මේ function එක ගන්න පුළුවන්. හරි. අපි ඊට පස්සේ බලමු දැන් මේක summarize කරන්න නම් අපට කොහොමද ඕනේ summarize කරන්න. දැන් මම මේක කරන්න හදන්නේ bike එක කියන්නේ product wise summarize කරන්න. එතකොට මට මෙතනදී ඕන වෙන්නේ මෙතන product name කියන column එක විතරයි. එතකොට මේ දෙපැත්තේ තියෙන දිනේ මාසය සහ sales value එක මට වැදගත් වෙන්නේ නැහැ මගේ chart එකට. ඒකින්ද මම මේ දෙක delete කරන්න නම් ඔයා කරන්න ඕනේ ඔයාට අවශ්‍ය column එක උඩේ heading එක click කරලා right click කරලා ඔයාලා මෙතන option එකක් දීලා තියෙනවා remove other columns. ඔයා හිතන්නකෝ සමහරක් කරලා duplicate column තිබ්බ කියලා. එතකොට duplicate columns එහෙම තියෙන function ටික. දැන් මෙතනදී මම කරන්නේ remove other columns. ඔයාලට ඒතකොට පේනවා ඇති මේ මම select කරපු heading එක විතරක් එයා ඉතුරු කරලා අනිත් ඔක්කොම එයා remove කරනවා. right? දැන් මෙතන අපේ data තිබ්බේ ඔක්කොම detail එක. මම මේක summarize කරන්න ඕන හින්දා මෙතන තියෙනවා duplicate වෙච්ච product. ඔයාලට පේනවාද cargo කියන එක මෙතන තැම් කීපයකම තියෙනවා. එතකොට මම මේ duplicate ඒවා මම අයින් කරගන්නවා. right? ඒකට මෙතන මම දෙන option එක තමයි මේ home එකේම තියෙනවා මේ remove rows කියන එක select කරාම එතන යටට ගියාම remove duplicates. ඔයාට ඕක click කරලා duplicate අයින් කරගන්න පුළුවන්. නැත්නම් තව විදිහකට පුළුවන් ඔයා මේ heading එකේ right click කරාම මෙතන තියෙනවා ඔයාට ගියාම remove duplicates. right? ඔය option දෙකෙන් ඔයාට මේකේ duplicates අරගන්න පුළුවන්. දැන් මගේ query එකේදී මෙතනදී මට summarize කරගන්න ඕනේ product name එක විතරක් හින්දා මම මේ query එක close and load කරනවා. close and load to කියලා කරනවා මොකද මම මේක මේ sheet එකම මට ගන්න ඕනේ හින්දා. right? එතන මම මෙතන existing worksheet එක select කරලා මේ මගේ chart එක එන්න ඕන cell එක මම select කරලා මම මෙතන okay click කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති query එක run වෙලා මෙතනට product category ටික ඇවිල්ලා තියෙනවා. දැන් මම මෙතනදී ගන්න යන්නේ මේ sales එක sales value එක. එතකොට මම heading එක මෙතන type කරගුණා මෙතන automatically column එකක් insert වෙනවා. right මෙතනදී මම මේකේ total එක ගන්න formula එකක් use කරනවා sum if කියලා. මම මේක පස්සේ ඔයගලන්ට කියලා දෙන්නම් වෙනම වීඩියෝ එකකින්. මෙතනදී range එක දෙන්න ඕනේ ඔයාගේ product category එක. එතකොට ඔයාගේ criteria එක වෙන්නේ product name එක. ඔයාට එකතු ඕනේ sales value එකේ.
ඔයා මෙහෙම සිලෙක්ට් කරාට මදි. ඔයා මතක ඇතුව මෙතනදී මේ ඔක්කොම ෆික්ස් කරනවා. ෆික්ස් කරන්න හැටි මම කියලා දීලා තියෙනවා F4 සිලෙක්ට් කරලා. එතකොට මේ chart එක කොහෙටවත් අපි drag කරාට වෙනස් වෙන්නේ නැහැ. ඔයාලට දැන් පේනවා ඇති මෙතන totals ඔක්කොගෙම product price ඇවිල්ලා තියෙනවා. right? මම මේක rupees වලින් මම ඔයගලන්ට පෙන්නලා තියෙන හින්දා මම මෙතන currency format එක වෙනස් කරගන්නවා. right. ඔයාලට පේනවා ඇති දැන් කොහොමද name range එකක් තියෙන chart එකකින් power query එකක් run කරලා total ගන්න product price කියලා. right. අපි දැන් බලමු කොහොමද table එකකට power query එකක් apply කරන්න කියලා. අපි මුලින්ම මම මෙතනදී කලින් ගත්ත data ටික මෙතනට අරගෙන තියෙනවා. අපි දැන් මේක convert කරමු table එකට. මම data range එක select කරලා මෙතන insert එක tab එකට ගිහින් table කියන එක select කරලා table එක insert කරගන්න. table එක insert කරගත්තට පස්සේ කලින් විදිහටම අපි data වලට ගිහිල්ලා get and transform data කියන්නේ power query එකක් run කරගන්නවා. run කරගත්තට පස්සේ ඕගොල්ලන්ට කලින් ආපු විදිහට මේම columns තුනක් එයි අපේ data එකත් එක්ක. මෙතනදී මම month wise ගන්න හින්දා මට මෙතන product name එකයි sales value එකයි වැදගත් වෙන්නේ නැහැ. ඒකෙන් හින්දා මම months කියන එක විතරක් ඉතුරු කරන් අනිත් එක delete කරගන්නවා. මෙතනදී month wise ගන්න හින්දා මට මෙතන වෙලාව වැඩි අවශ්‍යතාවයක් නැහැ. මම ඒකෙන් මෙතන ඔයාලට පේනවා ඇති මෙන්න මේක select කරාම මෙතන ඔයාලට දෙන්න පුළුවන් ඔයාලට අවශ්‍ය format මම මෙතන date කියලා විතරක් දෙනවා. right මෙතනදී ඔයගොල්ලන්ට පේනවා ඇති කලින් වගේම duplicate dates තියෙනවා. අපි ඒව ටිකත් අයින් කරගන්නවා remove duplicates function එකෙන්. එතකොට ඔයගොල්ලන්ට පේනවා මාස 3කට මේක summarize වෙලා අපිට පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක close and load to දීලා අපේ current existing sheet එකටම මෙතන click කරලා ගන්න. right ඊට පස්සේ ඔයාලට මෙතනට summarize වෙලා එනවා පේනවා. මම මෙතන දානවා turnover. right turnover එක දාලා අපි මෙතන ගමු values ටික sum if formula එක දීලා. දැන් මෙතනදී එක තියෙන වැදගත්කමක් තමයි අපි කලින් sheet එකේදී name range එක දෙනකොට දුන්නේ මේ ඔක්කොම data ටික මෙහෙම individually select කරලා fix කරා මේ විදිහට. right data table එකක් insert කරොත් ඔයාලට තියෙන වාසිය තමයි ඔයාලට range එක select කරන්න අවශ්‍ය නැහැ. මෙහෙම ඔයාලට ගිය ගමන් මෙහෙම කළු පාට ඊතලයක් පෙන්නනකොට ඔයා මෙහෙම select කරන්න තියෙනවා. ඒකට automatically එයා data ටික ගන්නවා. right this is criteria. ඔන්න බලන්න sum range එකත් අපි ගන්න ගියාම මෙතනදී ඔන්න appear වෙනවාට කළු පාට down arrow එකක්. ඒක select කරාම ඔයාලට total data range එකම automatically select වෙනවා. අර වගේ manual අපි select කරන්න අවශ්‍ය නැහැ. ඒක තමයි table එකක් insert කරන එකේ වාසිය. මෙතන මෙහෙම ආවේ අපේ format එක වෙනස් හින්දා අපි ඒක accounting format එකට වෙනස් කරගමු rupees වලට. right දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන total එක ඇවිල්ලා තියෙනවා. right ඒ total එක මෙතන summarize වෙලා ඇවිල්ලා තියෙනවා මාසය. right අපි දැන් බලමු කොහොමද මේ තියෙන අපි query එකක් run කරපු එකේම data update වෙන්න දාන්නේ කියලා. right මෙතන මාගාව තියෙනවා part 2 එකේ sales එක. අපි බලමු මේ data ටික copy කරාම මෙතන update වෙනවද කියලා. right මම මුලින්ම මෙතන දෙන්නේ මෙතන name range එක යටතේ තියෙන table එකට. මම මෙතන යටින් select කරාම copy කරාම අපි ඔයගොල්ලෝ දන්නවා මේ ඔයගොල්ලන්ගේ queries වලට ගිහිල්ලා ටික් කරාම මෙතනට right click කරලා refresh කරාම මේක update වෙන්න ඕන සාමාන්‍යයෙන්. right
දැන් මෙතනදී නම් අප්ඩේට් උන්නේ නැහැ. මොකද ඒ තමයි දැන් ඔයගොල්ලන්ට මම කලින් ටේබල් රීනේම් කරගන්න කිව්ව තැනට ගිහිල්ලා ආගේ ටේබල් එක සිලෙක්ට් කරොත් ඔයාලට පේනවා ඉතින් මෙතන data range එක මෙතනින් ඉවරයි. අපි කරපු copy කරපු ටික මෙතන select වෙලා නැහැ. right? ඒකින්ද මෙතනට data ටික ඔයාලට ඔයාගේ power query එකට අනිත් copy කරපු data ගන්නෙ නැහැ. right? අන්නේ එක වාසියක් තමයි මේ name range එකකින් අපි වැඩ කරන්නේ. දැන් බලමු table එකේ කොහොමද කියලා. මම කලින් වගේ මම මෙතන data එක copy කරලා මේක ඉවර වෙන cell එකට ඇවිල්ලා paste කරනවා. right? paste කරලා අපි power query එකකට refresh කරලා. right? ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මෙතන automatically update වෙලා ආවා April, May, June. මම හිතන්නේ ඔයගොල්ලන්ට තේරෙනවා ඇති ඇයි මේ table එක මගෙන් අපි data use කිරීමේ තියෙන වැදගත්කම සහ නිකන් just value ටිකකට විතරක් query එකක් දීමේ වැදගත්කම ඔයගොල්ලන්ගේ තියෙන අවාසිය අවාසියක මම හිතන්නේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් හොඳටම තේරෙන්න ඇති.